Hi guys! ඉතින් ඔයාලව ආදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. මේ දවස්වල ගොඩාක් වෛරල් වුණ ට්‍රෙන්ඩ් එකක් තමයි ChatGPT එකෙන් හඳුන්වලා දුන්න Ghibli image generator එක. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද ChatGPT එකෙන් ලේසියෙන්ම Ghibli image එකක් ජෙනරේට් කරන්න කියලා. ඉතින් ඔයා ඉස්සෙල්ලාම ඔයාගේ ChatGPT account එකට ලොග් වෙන්න. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන ප්ලස් අයිකන් එක ක්ලික් කරලා මෙන්න මේ විදියට ඔයාට Ghibli image එකක් විදියට වෙනස් කරන්න ඕන ඉමේජ් එක ChatGPT එකට අප්ලෝඩ් කරන්න පුළුවන්. ඒ වගේම මේ විදියට drag and drop option එකෙනුත් ඔයාලට ඉමේජ් එක අප්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ හරිම සරලයි ඔයාලට තියෙන්නේ මේකේ ප්‍රොම්ප්ට් එක විදියට convert this image to Ghibli style image කියලා ටයිප් කරලා එන්ටර් කරන්න. ඊට පස්සේ ටික වෙලාවකින් මෙන්න මේ වගේ ලස්සන ඉමේජ් එකක් ChatGPT එකෙන් අපිට ජෙනරේට් කරලා දෙනවා. මෙතනින් පුළුවන් ඔයාලට මේ ඉමේජ් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඒ වගේම ඔයාලට මේ ස්ටයිල් එකට ඔයාගේ හිතේ තියෙන ඕනිම ඉමේජ් එකක් ටෙක්ස්ට් ප්‍රොම්ප්ට් එකක් දීලා ජෙනරේට් කරගන්නත් පුළුවන්. මෙන්න මේ වගේ. ඉතින් ඔන්න ඔය විදියට තමයි ලේසියෙන්ම ChatGPT එකෙන් Ghibli style image generate කරන්නේ. ඉතින් මේ ගැන ඔයාලා මොකද හිතන්නේ කියලා කමෙන්ට් එකක් දාන්න. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.